සුප්‍රභාත. ඉතින් හැමෝම පරිස්සමින් ඇති කියලා හිතනවා. අදත් මම ඔයාලට ගෙනාවා ඉක්මනින්ම අඩු කරගන්න ඔයාගේ ඩයට් එකට ගන්න පුළුවන් හරිම රස පෝෂ්‍යදායී උදේ ආහාර වේලක්. ඉතින් උදෑසනටත් මේක හදාගන්න පුළුවන්, පොඩි බඩගිනටත් හදාගන්න පුළුවන්. අපි බලමු කොහොමද කරගන්නේ කියලා. ඉතින් මුලින්ම බෝල් එකක් අරගෙන මෙන්න මේ වගේ බිත්තර දෙකක් අපි එකතු කරගන්නවා බෝල් එකට. ඉතින් බිත්තර කියලා කියන්නේ බර අඩු කරගන්න උදෑසනට ගන්න පුළුවන් හොඳ ආහාරයක්. මොකද ප්‍රෝටීන් බහුල සහ අනිකුත් විටමින්සුත් අඩංගු නිසා. ඊට පස්සේ ඕට්ස් වලින් මේ සෑහඳක් එකතු කරගන්නවා. එකතු කරගත්තට පස්සේ ලුණු ස්වල්පයක් එකතු කරගෙන රස වැඩි කරගන්න සීනි ආදේශකය ස්ටීවියා 0.3 එකතු කරලා මෙන්න මේ විදිහට හොඳින් මික්ස් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ හොඳට විස් කරගත්තට පස්සේ අපිට මේ මික්ස්චර් එක විනාඩි 2ක් 3ක් අතර කාලයක් ටිකක් වෙලා තියෙන්න හරිනවා. ඒ අතරතුරේ අපිට පුළුවන් අපේ පෑන් එක රෙඩි කරගන්න. ඊට පස්සේ පෑන් එකක් හීට් වෙන්න තියලා ඒකට පිරිසිදු පොල් තෙල් වලින් තේ හැඳි භාගයක් වගේ එකතු කරගෙන මේ විදිහට ස්ප්‍රෙඩ් කරගන්නවා. ඒකට මෙන්න මේ වගේ පොඩි කෙසල් ගෙඩියක් අරගෙන ඒක පුංචි පෙති වලට කපා ගන්න. ඉතින් ඔයාට ඔයා කැමති ඕනම කෙසල් ගෙඩියක් ගන්න පුළුවන්. ආනමාළු වගේ ලොකු කෙසල් ගෙඩියක් ගන්න නම් කෙසල් ගෙඩි භාගයක් මේකට හොඳටම ප්‍රමාණවත්. ඒ ටික මේ වගේ පෑන් එකේ තියලා අර මික්ස්චර් එක ඒක උඩින් මෙන්න මේ විදිහට වත් කරගන්නවා. මේ මික්ස්චර් එක මේ විදිහට මේ සම්පූර්ණ කෙසල් ගෙඩි පෙති ටික බැහැන විදිහට මේ විදිහට දාලා ඊට පස්සේ අපිට මේක විනාඩි 3ක් 4ක් කාලයක් හොඳින් කුක් කරගන්න තමයි තියෙන්නේ. මේ විදිහට එජස් ටික චෙක් කරලා බලලා මේ පැත්ත හොඳට පිච්චිලා තියෙනවා නම් අනිත් පැත්ත හරව ගන්න පුළුවන්. දැන් මේක එක පැත්තකට හිටින විදිහට ෆෝල්ඩ් කරලා පෑන් එකකින් ඉවත් කරගන්නවා. මේ තියෙන්නේ අපි හදාගත්ත අපේ පැන්කේක් වගේ එක. ඒක උඩින් මම ග්‍රීක් යෝගට් සහ sugar free jam ටිකක් එකතු කරගන්නවා. ඉතින් ඔයාලගේ කැලරි ලිමිට් එක ඇතුලේ ඔයාලට ඒ ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. මේ තියෙන්නේ චොප් කරගත්ත ආමන්ඩ්ස් අට 5ක් 6ක් විතර අරගෙන ඒකත් මේ විදිහට උඩින් දාලා ගානිෂ් කරගන්න පුළුවන්. ඉතින් රසට කන ගමන් හිත සතුටු කරගන්න ගමන් තමන්ගේ බරත් අඩු කරගන්න තියනවා නම් ඒක නේද අපිට වෙන්න ඕනේ. ඉතින් ඔයත් මේ රෙසිපි එක try කරලා බලන්න, මේක හරිම රසයි. ඉතින් මම හිතනවා ඔයාලා අද වීඩියෝ එකටත් ගොඩක් කැමති ඇති කියලා ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. කවිද ඩෑෂ් චෙෆ් මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඔන්න මම නම් රස බලන්නයි යන්නේ. හරිම රසයි. ඉතින් ඔයා try කරලා බලන්න. සුපුරුදු විදිහටම nutritious macros මම description box එකේ සඳහන් කරන්නම්. ඒකත් check කරන්න අමතක කරන්න එපා. දවසක මේ වගේ රසවත් diet recipe එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.